මාළි මේ බලන්නකො මේ වැල මැරීගෙන යනවනේ. එහෙනම් අලි හාරමු. බලාගෙන මාළි අලේ තුවාල වෙයි. හරි හරි. ඒ අල මෙහෙම තමයි. Amin. Ada මේක ගන්නවද? කොතනින් කියන්නද?
වාඩි වෙලා හඬපු ළමයෝ. උදේ අලිය හරපුවාම ටිකක් වැඩිපුර ටිකක් කන්න ඕන. ඒ අලිය හිතවල රසයි නැත්තේ. ඒක තමයි. පොත් ටිකක් දානකෝ. කන්නු මිනිස්සු තුනිස්සු දෙන්නද? තාම ඉවර නැද්ද? හදලා තියෙන්නේ ඉන්න තේ ටික හදනකම්. තව එකක් ගන්න. රමයා වගේ ඔක කාලා මේක ලොකු අම්මලාගේ හරි ගිහින් දෙන්න. ඕක කරගන්න තමයි නං ළඟටම ගෙනත් දුන්නේ. අట్లే ප්‍රසයි ඈ.